ආයිබෝන් සුබ දවසක් ඔයාට. ඉතින් මගේ channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාව බොහොම සාදරයෙන් පිළිගන්නවා. අදත් වීඩියෝ එකට යන්න කලින් ඔයාගෙන් කාරුණික ඉල්ලීමක් කරන්න ඕනේ. වීඩියෝ එකට පහළින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. එතනින් එහා පැත්තෙන් මතුවෙන bell icon එක උඩත් click කරලා එතනින් එන menu එකකින් උඩින්ම තියෙන all කියන option එක select කරලා තියාගන්න. එතකොට මම දාන videos වල notifications ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේ වගේ රවුමක් වටේට type කරන විදිය තමයි මම අද ඔයාලට කියා දෙන්නේ. හොඳයි බලමු එහෙනම් කොහොමද මේ වැඩේ කරන්න කියලා. හොඳයි මම ෆයිල් නිව් ගිහිල්ලා අලුත් canvas එකක් open කරගන්නවා. මෙතනදී width එක සහ height එක ඔයා කැමති ගාණක් දෙන්න. resolution එකත් ඔයා කැමති ගාණක් දෙන්න. මම මේ ගාණ මේ විදිහටම තියෙද්දි මම මේක ඕකේ කරනවා. ඊට පස්සේ මම යනවා tool bar එකේ shapes tool එක උඩට. shapes tool එක උඩ right click කරන්න. මෙතනින් ellipse tool කියන එක ගන්න. ඊට පස්සේ ඔයා බලන්න මෙන්න මෙතන මේ path කියන එක select වෙලා තියෙනවද කියලා. මෙතන සාමාන්‍යයෙන් shapes කියන එක තමයි auto select වෙලා ඉන්නේ බොහෝ වෙලාවට. ඒක නිසා මෙතනින් ඔයා එහෙම වුණොත් path කියන එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන රවුම ඇඳ ගන්න mouse එකෙන්. මේ රවුම මෙන්න මේ විදිහට එක එක විදිහට ඇඳෙන්නේ නැතුව ගානට හරියාකාරව රවුමක් ඇඳෙන්න ඕන. ඔයා keyboard එකේ alt එකයි shift එකයි ඔබාගෙන මේ රවුම අදින්න. ඊට පස්සේ මතක තියාගන්න මේ රවුම අවශ්‍ය තැනකට ගෙනියන්න ඕන නම් අදින ගමන් mouse එකේ බටන් එක press කරගෙන ඉන්න අතරෙම keyboard එකේ space bar එක press කරගන්න. press කරගෙන ඔයාලට පුළුවන් මේ රවුම කැමති තැනකට ගෙනියන්න. ඊට පස්සේ අවශ්‍ය තැනට ගෙනල්ලා තියලා රවුම අවශ්‍ය ප්‍රමාණයට ඇඳගෙන keyboard එකේ alt එකයි shift එකයි press කරගෙන ඉන්න ගමන් මේ රවුම ඇඳලා ඊට පස්සේ ඉස්සෙල්ලාම අතාරින්න ඕන mouse එකේ බටන් එක. ඊට පස්සේ තමයි keyboard එකේ alt එකයි shift එකයි අතාරින්නේ. ඊට පස්සේ ඔයා යන්න type tool එකට. ඒක උඩ right click කරලා මෙන්න මේ horizontal type tool කියලා තියෙන්නේ. ඒක click කරන්න. click කරලා මේ ඇඳගත්තු රවුමේ මෙන්න මේ edge එකට එන්න. edge එකට ආවම ඔයාලට පේනවද මෙන්න මේ වගේ වෙනස්කමක් වෙනවා මේ තියෙන්නේ. ඒ වෙනස්කම වුණාට පස්සේ පොඩි ඉල් කැලක් එන්නේ. ඒ ඉල් කැල ආවට පස්සේ ක්ලික් කරන්න. දැන් මෙයා මේක උඩ ටයිප් කරන්න අපිට අවස්ථාව දෙනවා. මම ටයිප් කරගන්නම් Adobe Photoshop කියලා. හරි. දැන් මේ ටෙක්ස්ට් එක මට මේ රවුමේ උඩට ගේන්න ඕන. ඒක කරන්නේ මෙහෙමයි. අපි යමු move tool එකට. move tool එකට ගිහිල්ලා මෙතන layer palette එකේ මෙන්න මේ පැත්තෙන් තියෙනව නේද ඔයාලට path කියලා මේ තියෙන්නේ. මේ path කියන tab එක open කරගන්න. එතනින් මේ යට තියෙනවා අපි ටයිප් කරගත්තු ටෙක්ස්ට් එකේ කොටසක් සහ type path කියලා සටහනලා මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරලා tool bar එකේ මෙතන තියෙනවා path selection tool එක. ඒක අරගන්න. ඔයාලට පුළුවන් keyboard එකේ A press කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා ඔයාලට පේනවා දැන් පුංචි වෙනසක් වෙලා තියෙනවා. මෙන්න මේ විදියට මේක කරකෝලා ගෙනල්ලා අවශ්‍ය තැනට උඩින් තියාගන්න. හරි. දැන් මට හිතෙනවා මේ යටිනොත් මේ වගේ තව ටෙක්ස්ට් එකක් ටයිප් කරගන්න මෙන්න මේ හැඩයට. ඒක කරන්නේ මෙහෙමයි. මම නැවතත් මෙතනින් layer palette එකට යනවා. layers tab එකට යනවා. ගිහිල්ලා මෙතනින් මෙන්න මේ අපි ඇඳගත්තු අපි ටයිප් කරගත්තු ටෙක්ස්ට් layer එක උඩ ක්ලික් කරලා keyboard එකේ control එකයි J එකයි දීලා මේ layer එකේ copy එකක් ගන්නවා. ඒ copy එකෙන් යට තියෙන layer එක මම hide කරනවා. මෙන්න මේ icon එක ක්ලික් කරලා ඒක off කරනවා. off කරලා දැන් මම නැවතත් type tool එකට ගිහිල්ලා මේ ටෙක්ස්ට් එක උඩ තුන් පාරක් ක්ලික් කරනවා. ඒකට සම්පූර්ණයෙන්ම ටෙක්ස්ට් එක select වෙනවා. මම දැන් මට අවශ්‍ය කරන අනිත් ටෙක්ස්ට් එක ටයිප් කරනවා. මම මේ වගේ creative graphics කියලා ටයිප් කරන්නකෝ. හරි. ඊට පස්සේ නැවතත් move tool එකට ගිහිල්ලා කලින් වගේම මෙතනට ඇවිල්ලා මේ path කියන තැන මෙන්න මේ යට තියෙන option එක ක්ලික් කරනවා. ක්ලික් කළා නැවතත් tool bar එකේ path selection tool එකට ගිහිල්ලා මේක මෙන්න මේ වගේ හිමිසැරේ කරකවගෙන ඇවිල්ලා යටින් තියනවා. මෙන්න මේ විදිහට. මෙතනදී ඔයාට කියන්න ඕන දෙයක් තියෙනවා. දැන් ඔයාට හිතෙනවනේ මේ ටෙක්ස්ට් එක මේ පැත්තට නෙමෙයි එන්න ඕන. කියවන්න පුළුවන් විදිහට තියෙන්න නම් මේක අනිත් පැත්තට හැගෙන්න ඕන. කරන්න තියෙන්නේ මෙච්චරයි. mouse එක පොඩ්ඩක් උඩට ගේන්න. ගෙනාට පස්සේ දැක්කද ටෙක්ස්ට් එක මේ පැත්තට හැගෙනවා. ආපහු යට ගන්න ඕන නම් mouse එක යටට ඇද්දාම ටෙක්ස්ට් එක මේ පැත්තට හැදෙනවා. ඔයාට ඒක කරද්දි තේරෙනවා. හරි. ඔන්න ඔය වගේ ගෙනල්ලා අවශ්‍ය තැනට තියාගන්න. දැන් අපි උඩින් ටයිප් කරගත්තු ටෙක්ස්ට් එක පේන්නේ නැහැ. මතකද අපි ඒක hide කරගන්නේ off කරගන්නේ layer එක. දැන් අපි layers වලට ගිහිල්ලා මෙන්න මේ off වෙලා තියෙන layer එක on කරගමු. හරි. ඔය තියෙන මේ ටෙක්ස්ට් එකක් දැන් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ වගේ circle එකක් වටේ අපි ටෙක්ස්ට් එකක් ටයිප් කරන්නේ. හරි. දැන් අපි බලමු අපි මේ හදාගත්තු මේ logo එකක් වගේ නිර්මාණය කොහොමද අපිට අවශ්‍ය විදිහට තවදුරටත් සකස් කරගන්නේ කියලා. move tool එකට යන්න. move tool එක උඩ ක්ලික් කරලා මෙතන නැවතත් මේ layer palette එකේ මේ පැත්තට වෙන්න තියෙන මේ path කියන tab එක open කරගන්න. open කරලා මේ තියෙන options දෙකෙන් උඩින් තියෙන work path කියලා. ඒක ඉස්සරහා තියෙන මේ icon එක උඩ right click කරන්න. icon එක උඩ right click කරලා delete path කියන එක click කරන්න.
ඊට පස්සේ නැවතත් මෙතන යන්න මේ layers tab එකට. දැන් මේ type කරගත්තු text layers දෙක මෙන්න මේ විදිහට shift key එකත් එක්ක select කරගන්න. ඒකේ shift key එක press කරගෙන මේ විදිහට layers දෙකම click කරන්න. එතකොට දෙකම select වෙනවා. ඊට පස්සේ keyboard එකේ control එකයි G එකයි දීලා මේක group එකක් කරන්න. දැන් ඔයාලට පේනවා මේක තනි group එකක් වෙලා තියෙන්නේ මේ තියෙන්නේ. දැන් මේක අපිට අවශ්‍ය විදිහට මෙහෙම scale කරන්න පුළුවන්. ඒ වගේම මේක වෙනම rotate කරන්න පුළුවන්. තවත් ඔයාලට මෙන්න මේ control key එක press කරගෙන මෙන්න මේ වගේ තැනකින් drag කරලා මේක මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මේකට නිකන් perspective view එකක් 3D view එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට දැක්කද? ඔන්න ඔය විදිහට. ඊට පස්සේ නැවතත් මේක අවශ්‍ය විදිහට scale කරලා ඔහොම හදා ගන්න පුළුවන්. ඔය තියෙන්නේ. ඔන්න ඔය වගේ හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේක ආශ්‍රයෙන් logo එකක් වගේ දෙයක් නිර්මාණය කරන්න. මම logo design ගැන ඔයාලට වෙනම වීඩියෝ සීරීස් එකක්ම ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙදි මම ඔයාලට මේ දේවල් එකතු කරගෙන logos නිර්මාණය කරන විදිය ගැන කියා දෙන්නම්. අද ඔයාලට මූලික අවබෝධයක් මම දුන්නේ logo එකකදී බොහෝ විට මෙන්න මේ වගේ circle එකක් වටේ text type කරලා තියෙනවා ඔයා දැකලා ඇති. ඒ වගේ දෙයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක ඉස්සලා අවබෝධයක් ඇති කරගන්නයි මට ඕනකම තිබුණේ. එවනම් අද වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. මම ඉක්මනින්ම logo design ගැන වීඩියෝ සීරීස් එකක් ඔයාලට අරන් එනවා කියලා පොරොන්දු වෙනවා. එහෙමනම් ඊළඟ අලුත් වීඩියෝ එකෙන් ළඟදිම දවසක හමු වෙන්නම්. සුබ දවසක්. ජය වේවා ඔයාට.